රික් මයින්ඩ් එකේ YouTube channel එකට අදත් ඔයාලා සියලු දෙනාම තාම සාදරයෙන් පිළිගන්නවා. බලමු අද අපි මොකක් පිළිබඳව කතා කරන්න කියලා. අපි ඔක්කොම ඉස්සර බලමු අපි නිකමට උදාහරණයක් වශයෙන් බලමු අද ඩොලර් රේට් එක කීයද කියලා. ඒ කියන්නේ ඔන්ලයින් වලින් ඉන්කම් එකක් ගන්න ඕනේ නැද්ද කියලා අපිට හරියටම පැහැදිලි වෙන්නේ. වෙනව නේද? අද ඩොලර්ස් එක රුපියල් 363යි. ඩොලර්ස් එක 363යි කියන්නේ ඩොලර්ස් එක එන්න වැඩි වෙනවා. මේ ඉකොනොමික් ක්‍රයිසිස් එක ඇතුලේ ඒ දේ වෙන හින්දා අපි අනිවාර්යෙන් ඔන්ලයින් වලින් ඉන්කම් එකක් ගන්න ඕනේ කියන එක ඔයගොල්ලන්ට මේකෙන් ඉතාම හොඳට පැහැදිලි වෙනවා කියලා මම හිතනවා. හරිද? ඒකින්ද අපි අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ මුලින්ම මේ ඔයගොල්ලන්ට පොඩි ජොබ් කරන්න මම කියලා දෙනවා. ඔයගොල්ලෝ මුලින්ම අපේ channel එකට අද අලුතෙන්ම ආපු කෙනෙක් නම් channel videos වලට ගිහිල්ලා බලන්න playlist එකට ගිහිල්ලා බලන්න micro jobs because කියලා playlist ඇති. ඒවට ගිහිල්ලා මේ විදිහට හරි විදිහට account එකක් හදාගෙන මේ විදිහට ඔයගොල්ලෝ මේ වැඩ කළා. ඒ කියන්නේ උදාහරණයක් වශයෙන් අපි නිකමට බලමු. ඔයගොල්ලෝ සාමාන්‍ය මම මේක මයික්‍රෝ ජොබ් කරන සයිට් 3ක් 4ක් දාලා තියෙනවා. ඔයගොල්ලෝ සාමාන්‍ය උදාහරණයක් වශයෙන් ඔයගොල්ලෝ වැඩි ඕනේ නැහැ. ඔයගොල්ලෝ සාමාන්‍ය දැන් මාසයකට ඩොලර් 100ක් යවුවා කියලා හිතන්න. මාසෙකට ඩොලර් 100ක් රුපියල් 36000. කවන්න අපි 360න් බලමු. ඒත් රුපියල් 36000ක්. හරිද? රුපියල් 36000ක් මම කියන්නේ අමතර ඉන්කම් එක. අන්න ඒ වගේ අමතර ඉන්කම් එකක් අපි අනිවාර්යෙන් හදාගන්න. ඒක ඔයගොල්ලෝ ජොබ් එකක් කරන ගේන්න ජොබ් එකට අමතර ඉන්කම් එකක් අර වගේ එනවනම් ඔයගොල්ලන්ට රිලැක්ස් එකේ ජීවත් වෙන්න පුළුවන්. නැත්තම් මේ යන ක්‍රයිසිස් එක අනුව ඉස්සරහට ගොඩක් අමාරු වෙන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් එක්ස්ට්‍රා ඉන්කම් එකක් කියන ඔන්ලයින් වැඩක් කොහොම හරි කට්ටියම කරන්න පුරුදු වෙන්න. එතකොට ෂේප් එකේ ගේමක් ගහගන්න ලේසි. ඔන්න කෙලින්ම කිව්වා. තේරුණාද? අන්න ඒකයි කතාව. දැන් ඔයගොල්ලන්ට තේරෙන කඩේකට ගියාම කොහොමද කියලා බඩු මිල. මේ බඩු මිල අනුව අපි අනිවාර්යෙන් එක්ස්ට්‍රා ඉන්කම් එකක් හොයාගන්න. ඒක අපි ඩොලර්ස් වලින් හෙව්වොත් තමයි අපිට ඊටම ලේසි. නැත්තම් අපිට අමාරු. ඒක තේරෙනවනේ කොහොමද? ඒකින්ද මේ වීඩියෝස් ටික බලලා මම කියන්නේ පොඩ හරි වැඩේ පටන් ගන්න. මුලින්ම ලොකු ඒවා කරන්න බෑ. කමන්නේ අපි පොඩියට මයික්‍රෝ ජොබ් වලින් කී හරි හොයමු. ඒක කියන්නේ නේ මයික්‍රෝ ජොබ් කරන්න ඕගොල්ලන්ට දවසකට පැය දෙකක් තුනක් ඇති. මයික්‍රෝ ජොබ් කරලා ඒත් අර ගන්න හෙව්වා. ඇතිනේ. සාමාන්‍යයෙන් හරියට ඔයගොල්ලෝ මයික්‍රෝ ජොබ් ටික කරොත් ඔයාලට අනිවාර්යෙන් ඔය 100ක් 150ක් 200ක් අතරට අනිවාර්යෙන් හොයන්න පුළුවන්. ඒ වගේ පරතරයක ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන්. හරිද? මේ වීඩියෝස් වල පැහැදිලිව ටික කියලා දීලා තියෙනවා කොහොමද අපි කෝවර්ස් account එක හදන්නේ. ඒ විදිහට ටික් කරන්නේ කොහොමද? ඒ විදිහ අපි තව මයික්‍රෝ ජොබ්ස් වලින් මේ සයිට් එක රැපිඩ් වර්කර්ස් කියන මේක හොඳ සයිට්. මම try කරලා බලන්න. බැරි වෙන්නේ නැහැ. හොඳ එක්ස්ට්‍රා ඉන්කම් එකක් හොයාගන්න පුළුවන් මේවයි. තේරුණාද? අන්න ඒකින්ද ඒ විදිහට ටික් කරන්න. තාම ග්‍රැෆික් ඩිසයින් කරන කෙනෙක් නම් ග්‍රැෆික් ඩිසයින් එක කියන්නේ Photoshop කියන වැඩි දන්නේ නැත්නම් දැනගත්තක් කමන්නේ නැහැ. මේ Canon Pro account එක මේකෙන් ගිහලා ගන්න. ඔයගලන්ට 100ක් ඉතාම පහසුවෙන් හොඳ ඩිසයින් හදාගන්න පුළුවන් මේ Canon Pro account එක හරහා. ඒක මම 100% ෆ්‍රී ඔයගලන්ට දීලා තියෙනවා. හරිද? තවත් ඔයගලන්ට මම ඔපචුනිටි එකක් දීලා තියෙනවා. ඔයගලන්ට දැන් මේ වීඩියෝස් බලලා ඔන්ලයින් ෆීල්ඩ් එකට අලුතෙන් බහපු කෙනෙකුට අලුතෙන් එන ඔක්කොම කාට වුණා ඔන්ලයින් ෆීල්ඩ් එකේ වැඩ කරගෙන නැති අපිට ඩවුට් ඇති. ඒ ඩවුට් ක්ලියර් කරගෙන තමයි ඉස්සරහට යන්න ඕනේ. නැත්නම් අපිට එතනින් හැර වැඩක් කරන්න අමාරුයි. අන්න එහෙම ඔයගලන්ට තියෙන සියලුම ඩවුට් ටික ක්ලියර් කරගන්න මම තමයි ඔයගලන්ට WhatsApp group 100% free දීලා තියෙනවා. ඔයගොල්ලන්ගේ තියෙන ඩවුට් අහන්න. එතකොට අපි ඒවට හරි උත්තර දෙනවා. ඒකට ඔයගොල්ලන්ගේ ඩවුට් ක්ලියර් කරගෙන ඔයගොල්ලන්ට ඔන්ලයින් ෆීල්ඩ් එකේ සාර්ථක ගමනක් යන්න පුළුවන්. ඒකෙන්ද ඔය සියලු දෙනාම මේ WhatsApp group එකට join වෙන්න. ඔයගොල්ලෝ මේ වීඩියෝස් බලලා හරි ඔයගොල්ලන්ට කොහොම හරි ඔන්ලයින් ෆීල්ඩ් එක වෙන මොකක් ප්‍රශ්න නෙමෙයි. ඔන්ලයින් ෆීල්ඩ් එක ගැන තියෙන සියලුම ප්‍රශ්න මේ group එකේ අහන්න. ඒකට අපි ඒකට උත්තර දීලා ඔයගොල්ලන්ට හරියට විසඳුම් ලබා ගන්න පුළුවන් වෙනවා ඒවට. ඒකට ඔයගොල්ලන්ට කිසි අවුලක් නැතුව ඉස්සරහට ටික් කරගෙන යන්න පුළුවන්. ඒකත් හොඳටම මතක තියන්න. මේ තියෙන group එක description එකේ යට. ඒ කියන්නේ මේ තියෙන description යට මෙන්න මෙතන තියෙනවා මේ තියෙන join the WhatsApp group. මෙන්න මේකට join වෙන්න. අපේ මෙන්න මේ වීඩියෝස් එකේ තියෙන මේ thumbnail එකේ තියෙන වීඩියෝ එක බැලුවොත් මේ තියෙන ඔන්ලයින් ෆීල්ඩ් එකේ තියෙන සියලුම ප්‍රශ්න වලට හරියම විසඳුම්. මේ වීඩියෝ එක බැලුවොත් ඔයගලන්ට අපේ group එකේ කතා කරන්නේ මොනවද කියලා ඒ ටික ඔක්කොම පැහැදිලිව තේරුම් ගන්න පුළුවන්. මගේ link එකත් description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලෝ ඒක බලලා ඒ විදිහට join වෙන්න. හරිද? ඒකත් ඔයගලන්ට opportunity එකක් විදිහට අපි දීලා තියෙනවා ඔයගලන්ට ප්‍රශ්න ටික කතා කරන්න. එහෙනම් අපි ඒ විදිහට ටික් කරමු. අපි බලමු අද වීඩියෝ එකේ මොනවද අපි කතා කරන්නේ කියලා. අද වීඩියෝ එකට අද වීඩියෝ එක මම කතා කරන්නේ මොකද්ද? කේව. මෙන්න මේ සයිට් එක. මොකද්ද මේ සයිට් එක? මේ සයිට් එක තනිකරම Fiverr වගේම සයිට් එකක්.
ඒවල 5 කරන කට්ටිය ඉන්නවනේ. ඒ වගේම සයිට් එකක් තමයි මේ Kwork කියන සයිට් එක. හරිද? මේකත් 5 වගේම ඔයගලන්ට තියෙන කික් දාලා ඔයගලන්ට ඕඩර්ස් ගන්න පුළුවන් ඒ වගේම සයිට් එකක්. හැබැයි මේකේ පොඩ්ඩක් තරංගේ අඩුයි. ඒකින්ද ඔයගලන්ට මේකේ රින්ගලා ටේප් එකක් ගහගන්න පුළුවන්. හරිද? එළඹ කිව්වොත්. අපි නිකම්ම බලමු මේ සයිට් එකෙන් ට්‍රැෆික් එක කොහොමද කියලා. මේ සයිට් එකකට මේ සාමාන්‍ය ට්‍රැෆික් එකක් එනවා. වැඩි හරියක් ට්‍රැෆික් එක එන්නේ රුසියන් කන්ට්‍රෝලින් 129ක් ගන්නවා. ඒ කියන්නේ මේ 588යි එකේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් monthly හොඳට විසිට් කරන සයිට් එකක් මේක. මේ 5 වගේම يعني 5 තරම් ට්‍රැෆික් එක මේකේ නෑ. ඒකම කියන්නේ මේ 5 තරම් නැති වුණාට 5 වගේම සයිට් එකක් මේක අලුතෙන් ආපු සයිට් එකක් නේ. ඒකින්ද මේකේ ට්‍රැෆික් එක ග්‍රෝ වෙනවා. අන්න ඒකින්ද ඔයගොල්ලෝ මේ සයිට් එකේ වැඩ පටන් ගන්න ගොඩක් හොඳයි. 5 වල අපිට ඇත්තම කිව්වොත් තරංකාරීත්වය වැඩි. මේකේ කොට තරංකාරීත්වය අඩුයි. අන්න ඒකින්ද මම හිතනවා මේක ඔයගොල්ලන්ට හොඳ ඔපචුනිටි එකක් කියලා. අපි නිකන් මේ සයිට් එකට පල්ලෙහාට ගිහලා බලමු. ඒගොල්ලන්ගේ විස්තර ඒගොල්ලෝ දාලා තියෙනවා අපිට මේ. බලා ගන්න පුළුවන් කොහොමද මේක විස්තර කියලා. අපිට මේ විදිය තමයි active workersලා දැන් ඉන්නවලු 75147. ඉතින් වැඩි ගාණක් නෑ මේක. මේ work ලා ඉන්නවා. මේ buyers-ලා මේ සතියේ ඒ වගේ හොඳ සයිට් එකක්. මේකෙත් වැඩ පටන් ගන්න කියලා තමයි මම කියන්නේ. 5 කරන අතරතුර 5 නවත්තන්නේ 5 කරන්න තියෙන මේක පටන් ගත්තක් කමන්නේ. මේකත් ඒ වගේම සයිට් එකක්. මේක අපිට තරංගේ අඩු හින්දා පොඩ්ඩක් අපිට ඕඩර්ස් ගන්න ලේසි මේ. අන්න ඒකයි මේකේ තියෙන ඔපචුනිටි. තේරුණාද? බලමු දැන් මේ සයිට් එක හොඳට රෙජිස්ටර් වෙන්න. හරිද? ඔයාලා මුලින්ම සයිට් එකට ආපු ගමන්ම අපිට ඉස්සෙල්ලා බලන්න රෙජිස්ටර් වෙන්න ඉස්සෙල්ලා බලන්න මේ ඩිසයින් මේ ලෝගෝ ඩිසයින් බිස්නස් කාඩ් එක 5 වල වගේ මේ ටික ඔක්කොම තියෙනවා. ඩෙවලොප්මන්ට් IT පැත්තේ මේ ටික. රයිට් නේ ට්‍රාන්ස්ලේෂන් පැත්තේ ආටිකල් ලියන්න ඔය ටික ඔක්කොම තියෙනවා. SEO, ඩිජිටල් මාකටිංగ్, ඔඩියෝ වීඩියෝ. මේ 5 වල තියෙන ඔක්කොම ටික මේකෙත් තියෙනවා. හරිද? මුලින්ම ඉන්නේ සයින් අප් කියන තැනට යන්න ඕනේ. සයින් අප් කියන තැනට ගිහිල්ලා ඔයගොල්ලන් ගහනවා ඔයගොල්ලෝ බය කෙනෙක් විදියට රෙජිස්ටර් වෙන්න සෙලර් කෙනෙක් විදියට. ඔයගොල්ලෝ බය කෙනෙක් නෙමෙයිනේ. ඔයගොල්ලෝ මේකෙන් සර්විස් ගන්නව නෙවෙයි. ඔයගොල්ලෝ සර්විස් දෙනවා. ඒ කියන්නේ ඔයගොල්ලෝ සෙලර් කෙනෙක් තමයි මේක රෙජිස්ටර් වෙන්න ඕනේ. සෙලර් කෙනෙක් ක්ලික් කරලා ඔයගොල්ලන්ගේ ඊමේල් එකක් මෙතනට දෙන්න. ඔයගොල්ලන්ගේ ඊමේල් එකක් දීලා මෙන්න මෙතන තියෙන ටික් එක මේ ටික් එකක් දාලා ඒගොල්ලන්ගේ ඇග්‍රීමන්ට් වලට ඇග්‍රී වෙනවා කියලා ටික් එකක් දාලා නෙක්ස්ට් කියන එක දෙන්න. මම ඊමේල් එකක් දාලා දෙන්නම්. හරිද? ඔයගොල්ලෝ ඊමේල් එක දුන්නාට පස්සේ ඊමේල් එකේ දාලා ටික් එක දුන්නාට පස්සේ මෙතන ඔයගොල්ලන්ට අහනවා යූසර් නේම් එකකුයි පාස්වර්ඩ් එක. මෙතන ඔයගොල්ලෝ දෙන්න ඕනේ යූසර් නේම් එකකුයි පාස්වර්ඩ් එක. යූසර් නේම් එක කියන්නේ නැත්නම් ඔයගොල්ලන්ගේ නමත් එක්ක ඉලක්කම් දෙකක් විතර නමේ මුළු කැලලත් එක්ක ඉලක්කම් දෙකක් විතර අන්න ඒ විදිහට. පාස්වර්ඩ් එකක් හොඳ ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් දෙන්න. ඒ කියන්නේ අකුරු ඉලක්කම් සහිතව හොඳ ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් දෙන්න. අපි ඒකක් දීලා බලමු. හරිද? ඊට පස්සේ ඔයගොල්ලෝ ඒක සයින් අප් දුන්නාට පස්සේ ඔයගොල්ලන්ගේ මේල් එකට මේ කෝඩ් එක කියලා දෙනවා කියනවා ඒගොල්ලෝ ඇක්ටිව් කරන්න ඕනේ කියනවා. හරිද? දැන් ඊමේල් එක වෙරිෆයි කරන්න කියලා කියන්නේ. හරිද? ඊට පස්සේ ඊමේල් එක වෙරිෆයි කරගන්න. ඔයගොල්ලන් මේල් එකට ගිහිල්ලා වෙරිෆයි දෙන්න. හරිද? ඒක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට පෙන්නනවා email is confirmed. ඒ කියන්නේ ඔයගේ email එක confirm වෙලා තියෙනවා. දැන් ඔයාලට තියෙන්නේ මෙතන අනිත් setting ටික හදාගන්න. ඒ email එක link එකෙන් ආපු ගමන් කෙලින්ම මෙතනට එන්නේ. හරිද? මේ general වල ඔයගොල්ලන්ගේ setting ටික හදාගන්න. මෙතන ඔයගොල්ලන්ට පුළුවන් header theme එක legit light දුන්නත් dark දුන්නත් ඒක කොහොමත් එකයි. කැමතියක් දෙන්න පුළුවන්. මේ username එක. username එක ඔයගොල්ලන් මෙතන username එක වැහැලා තියෙන්නේ. මම මෙතන type කරා. email address එකත් ඔයගොල්ලන්ගේ වැහැලා තියෙන ඔටෝම. එයා මුකුත් කරන්න ඕනේ නැහැ. time සුන්නත් අවුලන්නේ. හරිද? ඔයාලට පාස්වර්ඩ් එකක් ඕන නම් අලුත් පාස්වර්ඩ් එකක් ඕන නම් ඔයාලට පාස්වර්ඩ් එක වෙනස් කරගන්න පුළුවන් මෙතන. හරිද? new පාස්වර්ඩ් එක දීලා ආයෙ කන්ෆර්ම් කරන්න. ඒ කියන්නේ අලුතෙන් පාස්වර්ඩ් එක දීලා ඒක ආයෙ දෙන්න. ඒ පාස්වර්ඩ් එක වෙනස් කරගන්න පුළුවන්. ඒ ටික කරලා save කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ profile icon එකට. profile icon එකට ගිහිල්ලා ඔයාගේ name එක මෙතන පෙන්නනවනේ කොහොමද? හරිද? name එක පෙන්නන්න නැත්නම් ඔයාගේ name එක දාගන්න. ඊට පස්සේ profile picture එක. ප්‍රොෆයිල් පික්චර් එක ඔයාලා කැමති නම් ඔයාගේ ෆොටෝ එකක් දෙන්නත් පුළුවන්. නැත්නම් ඔයා මොනවා හරි කරනවා අපි කිමු ග්‍රැෆික් ඩිසයින් කරනවා කියලා. ඔයා ග්‍රැෆික් ඩිසයින් වලට හැදුවේ ලෝගෝ එකක් දෙන්නත් පුළුවන්. ඒ විදිහට තමයි. අර 5 වල වගේම තමයි. අත ඔයාගෙන් පික්චර් එකක් දාගත්තොත් හොඳයි. ප්‍රශ්නයක් නැහැ. ඒ වගේ වුණත් දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනට what do you do? කියන්නේ ඔයා මේක මොකද්ද කරන්න කියලා. ඔයා ග්‍රැෆික් ඩිසයින් කරනවා ඔයා දන්න ඕනේ ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක්. ඔයා මේ වගේ දේවල් කරන්න කියලා. what ටයිපින් කරනවා නම් ඔයා මෙහෙම ටයිපර් කෙනෙක්. ඒ විදිහට දාන්න. මේ විදිහට. ඊපස්සේ about you. කියන්නේ ඔයා ගැන පොඩි විස්තරයක් දාන්න. ඔයා කවුද? ඔයා කොච්චර කාලද පළපුරුද්දක් තියෙන්නේ මේක මේ විදිහට කරලා. ඒක අර 5 එකේ අපි දැම්මේ. අන්න ඒ වගේ ඔයාට කැමති විදිහකට ඒක දාන්න පුළුවන්. ඒ කියන්නේ මම මෙහෙමයි දැන්
ග්‍රැෆික් ඩිසයින් කරනවා මම මෙහෙම අවුරුදු 3ක 4ක 4ක කියලා එක දාන්න 4ක පළපුරුද්දක් තියෙනවා මේ විදියට අන්න ඒ විදියට දාන්න පුළුවන්. හරිද? ඒකම මෙතන තියන්නේ ස්කිල් එක. දැන් ස්කිල් එක ඔයාගේ ස්කිල් ඔයාලට ඇඩ් කරන්න පුළුවන්. අර 5 එක ඇඩ් කරේ. අන්න ඒ විදියට. ඒකම Photoshop ස්කිල් එකක් තියෙනවා නම් ඒ විදියට. ඔයාලට ටයිපින් ස්කිල් එකක් තියෙනවා නම් ඒ විදියට එහෙම ඇඩ් කරන්න පුළුවන්. දැන් ටයිම් එක ඒ කියන්නේ ඔයාගේ බිස්නස් අවර්ස්. ඔයා මේක ඕපන් කරන තියෙන ලෝකල් ටයිම් එක. ඔයාට ඕන නම් ඔයාට ඕන ටයිම් එකක් දාන්න පුළුවන්. මම දැන්ට ඔයාලට දාලා පෙන්නන්නම් උදේ 6 ඉඳන් හවස 6 වෙනකම් වගේ. ඔයාට කැමති එකක්. ඒක ඔයාට කැමති විදියට ඔයාගේ choice එකට ඔයාට ඒවා හදාගන්න පුළුවන්. හරිද? country එක ශ්‍රී ලංකන්. ඒක හැමෝම තියන්න. ඊට පස්සේ මේ ප්‍රොෆයිල් බැනර් එක. මේ බැනර් එක ඔයාට හදන්න කියනවනේ. ප්‍රොෆයිල් බැනර් එක කියන්නේ ඔයාගේ ප්‍රොෆයිල් එකේ cover එක වගේ තමයි බැනර් එක කියන්නේ. මේක ඔයගොල්ලෝ දන්නේ නැත්නම් මම ඔයගොල්ලන්ට කැන් වලින් පොඩ්ඩක් කියලා දෙන්නම් හදන විදිය. සාමාන්‍යයෙන් ඔය පෙල්ල වැඩ Photoshop ඒ ඕනිකින් හදන්න පුළුවන්. දැන් මම හදන්නේ කැන් වලින් සාමාන්‍යයෙන් මම පොඩක් normal කියලා දෙන්නම්. බලමු අපි. ඔයගොල්ලන්ට මම කිව්වනේ කැන් එක ගන්න විදිය. මේ තියෙන වීඩියෝ එක. ඔව් මේ තියෙන කැන් Pro 100 free මේ වීඩියෝ එක. මේකට ගිහලා ඒ විදිහට කැන් account එක ගන්න. දැන් මගේ තියෙන Pro account එක. මම කියන්නේ ඒ විදිහටම ගන්නම්. කැන් එකට ගියා. ඊට පස්සේ මෙතනට ආවම හදාගන්න වෙනවා. හරිද? මෙතනට ආවම මෙතන තියෙනවා අපි මේ සයිස් එක ගන්න ඕනේ. සයිස් එක අපිට කියනවා. අපිට කියනවා මේක ගන්න ඕනේ 1920යි 226යි කියලා. මිනිමම් ෆයිල් සයිස් එක MB 10ට අඩුවෙන් ගන්න ඕනේ කියනවා. JPG එකක් PNG එකක් ඕන කියලා ගන්න පුළුවන් කියනවා. 1920යි 226යි නේ. අපි කැන් එකට ගිහිල්ලා create design කියන එක දීලා custom size කියන එක දීලා අපි දානවා කියලා මම කිව්වේ මතක නැහැ නේ. 1920යි 226යි 1920යි 226යි කියලා දීලා මෙතන create new design දුන්නාම ඕගලන්ට සයිස් එකට ටෙම්ප්ලේට් එකක් එනවා. නේද? මෙන්න මේ සයිස් එක තමයි හරිම ටෙම්ප්ලේට් එක. තේරුණා? හරිද? මේ සයිස් ටෙම්ප්ලේට් එකෙන් ඕගලන්ට ඕනියව දාලා බැන ඉමේජ් එක හදන්න. ඒක ඔයාගේ choice එකට ඔයානේ හදන්න ඕනේ. ඒක ඔයාගේ කැමති දේ ඔයාගේ choice එකට ඔයාලා හදන්න. ඊට පස්සේ උඩේ ඒ ටික හරි. ඊට පස්සේ අපි බලමු මේ ටික ඇඩ් කරගන්න මම මුකුත් ඇඩ් කරේ නෑ දැන්ට. හරිද? ඊට පස්සේ අපි යමු withdraw method වලට. ඔයගොල්ලෝ බලන්න කොහොමද withdrawal කරන්නේ කියලා. අපි මේක orders අරන් සල්ලි හොයලා අපි මේක withdrawal කරන්නේ කොහොමද කියලා. අපි යනවා withdrawal method වලට. withdrawal method එක මෙතනට ආපු ගමන් ඔයගොල්ලන් මෙතන කියනවා verify your phone number and withdrawal information. ඔයාගේ withdrawal information පෙන්නන්න ඔයාගේ phone number එක verify කරගන්න ඕනේ. දැන් මම දෙන්නේ නැහැ. ඔයගොල්ලෝ මෙතන verify now දීලා ඔයගොල්ලන්ගේ phone number එක දෙන්න. හොඳට මතක තියාගන්න අනිත් ඒවායි message code එක message විදිහට ආවට මේ site එකේ code එකෙන් ඔයාලට call එකක් මගේ. මේ call එකක් ඔයාලට එන්නේ. record එකක් එන්නේ. ඒකින්ද හරි වැඩ කරන phone number එකක් දෙන්න මේකට. මම phone number එක දීලා ඔයාලට code එකක් මේ call එකකින් ඔයාලට code එකක් කියනවා recording call එකක් එන්නේ. එකකින් code එකක් කියනවා code එක දීලා verify කරගන්න. ඒකට හරි. මේ පේනව නේද මේ? verify කරගත්තාම මේ ටික පෙන්නනවා. දැන්ට මම කියන්නම් මේ අපිට පර්ණිය හරහා කිසිම බයස් එකක් නැතුව අපිට withdrawal ගන්න පුළුවන්. පර්ණි account එක ගැන දන්නවනේ කට්ටියම. මම පර්ණි account එක ගැන දැන්ට වීඩියෝ එකක් කළා නෑ. ඔයගොල්ලෝ පර්ණි account එක හදන හැටි දන්නේ නැත්නම් මට කමෙන්ට් එකක් දාලා තියන්න. නැත්නම් මගේ group එකට message එකක් දාන්න. මම ඔයගොල්ලන්ට පර්ණි account එකක් හදන හැටි දන්නේ නැහැ වීඩියෝ එකක් ගේන්න කියලා. මම පර්ණි account එක හදන හැටි වීඩියෝ එකක් ගේන්නම්. හරිද? තාම මේක Visa Master card වලින් පුළුවන් කියනවා. අපි ඒව ඊළඟ වීඩියෝ වල කතා කරමු. දැන් මේක මම අද කියලා දෙන්නේ අපි account එක හදාගන්න විදිහ. අපි කොහොමද Kwork seller account එක හරියටම හදාගන්නේ කියලා තමයි අද කියලා දුන්නේ. ඊට පස්සේ අපි ටික් දාන හැටි part 2 part 3 වීඩියෝ වලින් කතා කරමු. හරිද? දැන් පර්ණි account එකෙන් තියෙන්නේ පර්ණි account එක ඔයගොල්ලෝ මේ link කරගන්න තියෙන කියලා පර්ණි account එක. මේකට කිසිම ප්‍රශ්නයක් නැහැ. පර්ණි හරහා අපිට withdrawal ගන්න පුළුවන් එතකොට. ඒක verify now දීලා ඉතින් පර්ණිය link කරගන්න. හරිද? ඊට පස්සේ ඒ ටික හරි. හරිද? ඊට පස්සේ මෙතනින් යන්න පුළුවන් අපි dashboard එකට ගිහිල්ලා බලමු. දැන් dashboard එකට යනවා. dashboard එකෙන් 5 වගේම තමයි. ඊළඟ step ටික complete වෙන පෙන්නනවා. මේ ඊට පස්සේ ඔයාලා තියෙන්නේ create work
Kwork in create a Kwork. මෙන්න මෙතනින් ඔයාලට gig එක publish කරන්න පුළුවන්. ඔයාලට ඕන නම් මේ mobile app එකක් ගන්න පුළුවන්. මේ ඉතින් setting වලට ඕන නම් මෙතනින් යන්න පුළුවන්. මේ විදිහට මේකේ ඕන දෙයක් කරන්න පුළුවන් Fiverr විදිහට. අපි ඊළඟට next video එකෙන් ගේන්නම් කොහොමද අපි Kwork එකේ හරියට gig එක publish කරන්න කියලා. ඉතින් ගන්න. එහෙනම් අපි නැවත පාරක් මතක් කරමු. අපේ channel එක subscribe කරන කට්ටිය ඉන්නවා නම් අපේ channel එක subscribe කරලා මේ bell button එක all කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දැම්මේ සැනින් ඔයගොල්ලන්ට අපේ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. මම අපි අදට ගිහින් එන්න බැලුවේ WhatsApp group එකට join වෙලා මේ වීඩියෝ එක ගැන මොකක් හරි ප්‍රශ්න තියෙනවා නම් ඒ ගැන ඔයගොල්ලන්ට අහන්න පුළුවන්. හරිද? මේ විදිහට අපේ account එක හරි බලන්න තියෙන ඊට පස්සේ වැඩ පටන් ගන්න අපි second video එකෙන් මේ විදිහට ගියන්නම් ඊළඟ series එක. එහෙනම් අපි අර ගිහින් එන්නම්. අපේ channel එක subscribe කරලා සියලු දෙනාම අපේ channel එක subscribe කරලා bell button එක all කරලා තියාගන්න. අපි ආයේ මේ වගේ වටිනා වීඩියෝ එකක් දැම්මේ සැනින් ඔයගොල්ලෝ ළඟටම වීඩියෝ එක ගෙන ගන්න පුළුවන්. එහෙනම් ඔයගොල්ලෝ ඔක්කොම සුබ දවසක්. good luck.